අයිබෝවන් මගේ ආදරණීය ඔයාලා හැම කෙනෙක්ටම. ඉතින් අද මං ගෙනාවේ නිවසට ලස්සන කරන්න පුළුවන් ලස්සන මනි ප්ලාන්ට් ටිකක් ගැන. ඉතින් ඔයාලට පොට්ස් ගන්න මාධ්‍ය ගන්න ඕන නැහැ. මිලදී ගත්ත ගමන් ලස්සන තැනක මේ පොට් එක තියන්න විතරයි තියෙන්නේ. දිගටම මේ වීඩියෝත් එක්කම රැඳිලා ඉන්න. මොකද එහෙම වුණොත් ඔයාගේ ප්‍රශ්න වලට පිළිතුරු හැම දෙයක්ම මේ වීඩියෝ තුලින්ම ලබා ගන්න පුළුවන්. මේ වීඩියෝ ස්කිප් නොකර බලන්න. එහෙම වුණොත් WhatsApp මගින් කිසිම ප්‍රශ්නයක් ගැන කතා කරන්නේ නැතුව ඕඩර් එක දාන්න විතරයි ඔයාට තියෙන්නේ. සෙන්ටිමීටර් 10ක් උස සෙන්ටිමීටර් 12ක් පළ ලස්සන ඉන්ඩෝර් ප්ලාන්ට්ස් වලටම කියාපු පොට් එකක තමයි මේ ප්ලාන්ට් එක තියෙන්නේ. හැම ප්ලාන්ට් එකක්ම ඉතාම නිරෝගී. ඔයාලට රීපොට් කිරීමේ එහෙම නැත්නම් නැවත බඳුන්ගත කිරීමක් කරන්නට අවශ්‍ය නැහැ. මේ පොට් එකම ඔයාට ඔයාගේ නිවසේ ලස්සන තැනක තියන්න විතරයි තියෙන්නේ. ඉතින් මෙතන ප්ලාන්ට්ස් වර්ග දෙකක් තියෙනවා. හොඳින් බලන්න. මේ වර්ග දෙක පමණමයි මේ වෙලාවේ මගේ ළඟ ඔයාලට දෙන්න තියෙන්නේ. නමින් කියනවා නම් කහ කොළ මිශ්‍ර මේ ගෝල්ඩන් පෝතෝස් එකයි තනි කහ පැහැයට හුරු මේ නියෝන් පෝතෝස් වර්ගයයි. ආයිමත් කියනවා නම් මේ වර්ග දෙක පමණමයි තියෙන්නේ. මේ වර්ග දෙකේම ප්ලාන්ට්ස් ඔයාලට සුදු පොට් එකෙන්, කොළ පොට් එකෙන්, කළු පොට් එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට උදාහරණයක් විදියට මම පෙන්නන්නම් දැන්. මේ තියෙන්නේ ගෝල්ඩන් පෝතෝස් වර්ගය සුදු පාට පොට් එකේ. මේ තියෙන්නේ ඒ ගෝල්ඩන් පෝතෝස් වර්ගයේ කොළ පාට පොට් එකේ. මේ තියෙන්නේ ඒ කියපු ගෝල්ඩන් පෝතෝස් වර්ගයේ කළු පාට පොට් එකේ. දැන් අපි බලමු කහ පාටට හුරු මේ නියෝන් පෝතෝස් එක මම ඔයාලට දෙන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ කහ පැහැයට හුරු නියෝන් පෝතෝස් එක සුදු පාට පොට් එකේ. මේ තියෙන්නේ කහ පැහැයට හුරු ඒ නියෝන් පෝතෝස් එකම කොළ පාට පොට් එකේ. මේ තියෙන්නේ ඒ කහ පාට හුරු නියෝන් පෝතෝස් එකම කළු පාට පොට් එකේ. ඉතින් ඔයාලට මේ පෝතෝස් වර්ග දෙකම සුදු කොළ කළු කියන පොට් වර්ග මාරුවෙන් මාරුවට ඔයාලට කැමති විදිහට මිලදී ගන්න පුළුවන්. කහ කොළ වර්ණ සහිත මේ ගෝල්ඩන් පෝතෝස් එක ඔයාලට මේ පොට් කලර් තුන යටතේ ඔයාලට ඕනම කැමති කලර් එකක පොට් එකක් දාලා රුපියල් 550කට මට ඔයාලට දෙන්න පුළුවනි. ඒ වගේම කහ පැහැයට හුරු මේ නියෝන් පෝතෝස් එක මට ඔයාලා කැමති පොට් කලර් එකක් යටතේ රුපියල් 600ක් වෙන මුදලකට දෙන්න පුළුවන්. කැමති අය 077 075 1823 කියන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවනි. ඉතින් ඔයාලට කිසිම මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. රිපෝට් කරන්න ගෙදරදී වෙන්නේ නැහැ. මේ පොට් එක පිටිම ඔයාලට ලස්සන තැනක ලස්සන කරන්න පුළුවන් ඔයාලගේ ඇතුළ ලස්සන විදිහකට. ඉතින් අලුත් අවුරුද්ද මේ නත්තල එන මාසේ ඔයාලගේ ගෙදර ලස්සනට තියාගන්න ඔයාලට මේ පොට් කලර් තුنين කැමතිම පොට් කලර් එකක් දාලා මේ පැල දෙකෙන් ඒ කියන්නේ මේ පැල වර්ග දෙකෙන් එක පැලයක් හරි ඔයාලට පර්චේස් කරලා ගන්න පුළුවනි. ඉතින් ආයෙමත් මතක් කරන මගේ දුරකථන අංකය 077 075 1823. අනිවාර්යයෙන්ම මැසේජ් එකක් පමණක් යොමු කරලා ඔයාලට විස්තර දැනගන්න පුළුවනි. මම හිතනවා මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. එතකොට ඔයාලට කිසිම දෙයක් මගෙන් ආය අහන්න ඕන නැහැ. කෙලින්ම ඕඩර් එක දාන්න විතරයි තියෙන්නේ. මම පැහැදිලිව කීවා. ඉතින් පැහැදිලි නැති කෙනෙක් කියනවා ආයෙත් මේ වීඩියෝ එක ස්කිප් කරලා ඔයාලට අවශ්‍ය තැනට ගිහිල්ලා ඔයාලගේ විස්තර දැනගන්න මේ වීඩියෝ එක මගින්ම ඔයාලට පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන පොට් එකකින් ඔයාලගේ ගෙදර ලස්සන කරගන්න දැන් අවස්ථාව තියෙනවා. මේ වගේ වර්ගයක් රුපියල් 550ක් වෙන්නේ. ඒ වගේම කහ පාටට හුරු අර නියෝන් පෝතෝස් එක රුපියල් 600ක් වෙන මුදලකට තමයි මට ඔයාලට දෙන්න වෙන්නේ. ඉතින් ඔයාලා කැමති නම් මේ විදිහේ මනි ප්ලාන්ට් වලින් ඔයාලගේ ගෙදර ලස්සන කරගන්න මට ඕඩර් එකක් දාන්න 077 075 1823 කියන WhatsApp නම්බර් එකට WhatsApp මැසේජ් එකක් පමණක් දාන්න. මේ නම්බර් එකට කෝල් ගන්න බෑ. WhatsApp මැසේජ් එකක් පමණක් දාන්න කියලා ඉතාමත්ම ආදරයෙන් ඉල්ලනවා. ඒ වගේම තමයි ඔයාලා මේ ප්ලාන්ට් මිලදී ගත්තයින් පස්සේ මොනවාම හරි ගැටලුවක් ආවොතින් ඒ හැම ගැටලුවකටම මම ඔයාලට පිළිතුරු දෙන්නත් සූදානම්ෙන් ඉන්නවා කියලා අනිවාර්යෙන් මතක් කරන්න ඕන. ඉතින් ඔයාලා කැමති නම් මේ අලුත් අවුරුද්ද නැත්නම් නත්තල් මාසේ ඔයාලගේ ගෙදර හැඩ වැඩ කරගන්න මේ මනි ප්ලාන්ට් එකකින් කැමති නම් දැන්ම ඕඩර් එකක් දාන්න. පැල සීමිත ප්‍රමාණයක් තියෙන. ඉතින් ගොඩාක් ලොකු ප්‍රමාණයක් නැහැ. ඔයාලා වීඩියෝ එකේ දැක්කා. ඉතින් මේ විදිහේ ලස්සන ප්ලාන්ට් එකකින් ඔයාලගේ ගෙදර ලස්සන කරගන්න කැමති නම් ඕඩර් එකක් දාන්න පුළුවනි. ඉතින් කරන්න තියෙන ඔයාලට කොරිය පහසුකම ඇරෙත් තමයි මේ ඕඩර් එක දාන්නේ. ඉතින් කොරිය පහසුකම ඇරෙත් මේ දාන ඕඩර් එක රුපියල් 450ක කොරිය මුදලක් යටතේ තමයි ඔයාලට ගන්න වෙන්නේ. ඒ කියන්නේ කිලෝ එකකට රුපියල් 450ක මුදලක් ඔයාලට ගෙවීම කරන්න සිදු වෙනවා. ඉතින් ඔයාලට පොට්ස් 3ක් වගේ ගන්න ඕන. ඒක කිලෝ එකකට
හරියට ප්‍රමාණවත්. එතකොට ඔයාලට රුපියල් 450ක් විදිහේ කුරිය මුදලක් යටතේ මේ පොට්ස් 3ක් එකවර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා කැමති නම් දැම්මම WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඉතින් මං හිතනවා ඔයාලට වටිනා වීඩියෝ එකක් අද මං ගෙනාවේ කියලාත්. ඉතින් මේ මනි ප්ලාන්ට්ස් හදන්නේ කොහොමද? ඒවා වතුරේ හදන්නේ කොහොමද? මේ හැම දෙයක් ගැනම මම වීඩියෝස් කලින් කරලා තියෙනවා. කැමති අයට ගිහිල්ලා පුළුවන් මේ හැම වීඩියෝ එකක්ම බලන්න. ඒ වගේම මගෙත් එක්ක දැන් ළඟකදී ආදරණීය පිරිසක් ගොඩාරියක් එකතු වෙමින් පවතිනවා. ඉතින් හරිම ආදරණීයයි. ආදරණීය කමෙන්ට්ස් දානවා. ඉතින් ගොඩාක් ආදරෙයි මට දුවේ කියලා, පුතේ කියලා, අක්කේ කියලා, නංගි කියලා කතා කරන්නේ වචන වලට ඒ සහෝදර බැඳීමට මම ගොඩාරියක් ආදරෙයි. ඉතින් අනිවාර්යයෙන්ම අද channel එකට එකතු වෙන කෙනෙක් නම් channel එක subscribe කරන්න. තව කෙනෙකුට වැදගත් වෙනවා කියලා හිතනවා නම් share කරන්න. ඒ වගේම comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට මං ගිහින් එන්නම්. ඔයාලට කියන්න ඕන මේ පොට් එක පිටින් මේ පැලයක් සාමාන්‍යයෙන් අඟල් 6ක් පමණ උසයි. ඉතින් හොඳට වැඩුණු පැල ගොඩාක් තියෙන පොට් එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. මේ පොට් එක සාමාන්‍යයෙන් පැල 4කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට තවත් පොට්ස් වලට පැල බෝ කරගන්න අවශ්‍ය නම් ඔයාලට පැලේ පිටින්ම ගලවලා වර්ග බෝ කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ ලස්සන පොට් එකක් ඔයාලා කරගන්න කැමති නම් අනිවාර්යයෙන්ම මම අර කියපු නම්බර් එකට WhatsApp මැසේජ් එකක් පමණක් දාන්න. ඒ වගේම ඔයාලට මේ පේන ටයිටේනියම් පොට්ස් වලත් මම මේ පැල දාලා ඔයාලට දෙනවා. සාමාන්‍යයෙන් ඒ පොට් එකක් සිමෙන්ති නිසා ටිකක් බර වැඩි ඉන්නේ. ඉතින් ඒ වගේ එක පොට් එකක් ගන්නවා නම් සාමාන්‍යයෙන් කිලෝ 1කට ළඟ බරක් තමයි හිටින්නේ. ඉතින් ඒ වගේ මේ වගේ ලස්සන ටයිටේනියම් පොට් එකක ඔයාලා පැලේ ඉන්දවලා වගා කරලා ගෙදර ලස්සන කරගන්න කැමති නම් ඉතින් ඔයාලට ඒ වගේ ඕඩර් එකකුත් මට දාන්න පුළුවනි. නමුත් බර ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙන්න. ඉතින් ගොඩක් ටයිටේනියම් පොට් එකක මේ වගේ දානවා ටිකක් වටිනාකම වැඩි, පෙනුම වැඩි නිසා. ඉතින් මේ වගේ නියොන් පොතෝස් පැලයක් මේ පොට් එක දැම්මොත් ඔයාලට රුපියල් 600ක මුදලක් වෙනවා. ගෝල්ඩන් පොතෝස් එක මේ පොට් එකේ දැම්මත් රුපියල් 550ක අර මිලමයි වෙන්නේ. පොට් එක විතරයි වෙනස් වෙන්නේ. නමුත් සිමෙන්ති පොට් එකේ බර ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙන්න. ඉතින් ඕඩර් එක කැමති කෙනෙකුට දාන්න පුළුවනි. ඉතින් අදට ගිහින් එන්නම්. ඔයාලගේ පුංචි පැටවු එක්ක සතුටෙන් පරිස්සමින් ආදරෙන් ඉන්න. ඉතින් අදට ගිහින් එන්නම්.